අද අපි ආවේ පුංචි කිරිවෙහෙර බලන්න. පිළියන්දල පාරේ කැස්බෑ පාරේ තමයි තියෙන්නේ. අපි දැක්ක පුංචි සිරිපාද කියලා තියෙනවා ගෞතම ශ්‍රී පද්ම ස්ථානය. මේ පඩි පෙළෙන් උඩට යන්න තියෙනවා. ඇත්තටම පුංචිම සිරිපාදයක් තමයි පඩි පෙළ පොඩි ප්‍රමාණයක් නැගලා උඩට යන්න තියෙනවා. බලමු උඩට ගිහිල්ලා මොනවද තියෙන්නේ කියලා. එතන උඩ මළුව. කුමාරී ජයවර්ධන මහත්මිය තම ආදරණීය ස්වාමි පුරුෂයාණන්ට පුණ්‍යානුමෝදනා ගියාම රුපියල් 1500 ගලක් උඩ තමයි ස්වාභාවිකව තියෙන ගලක් උඩ තමයි මේක හදලා තියෙන්නේ. මකුළුදොව පදිංචි ඒ රස්සිකා මහත්මිය ගලකින් සිරිපතුල් දෙයක් හදලා රුපියල් දහසක ආධාර පරිත්‍යාගයක් තමයි තියෙන්නේ. උඩට ගියාට පස්සේ මේ වගේ බලා ගන්න පුළුවන්. රවීන්ද්‍ර ආදර පදිංචි ඔයාලත් ඇවිල්ලා තියෙනවද මේ බලන්න? රසිකා ඉෂාන් පුංචි සිරිපාදේ. රත්නපාල කියන පින්වත් ඇත්තන් විසින් ජන අය ඇත්තටම ලස්සන පන්සලක්.